සුබ දවසක් තර්ඩ් අයි channel එකට හැමදාමත් වගේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට මතක ඇති මම ගිය සැරේ කියලා දුන්නේ ඉංග්‍රීසි කතනයේදී ඉතාමත්ම වැදගත් වචන කීපයක්. ඒ තමයි feel like. එහෙම නැත්නම් don't feel like. මට ඒක කරන්න ඕනේ වගේ. එහෙම නැත්නම් මට ඒක කරන්න ඕනේ නෑ වගේ කියන දේ. ඕගොල්ලන්ට මම උදාහරණ ඇතුව ඒක කරන්නේ කොහොමද කියලා පැහැදිලි කරලා දුන්නා. මම හිතනවා ඔයාලා මේ වෙන විට ඒක ප්‍රැක්ටිස් කරලා ඇති කියලා. අද මම කියලා දෙන්න යන්නේත් එදා වගේම ඉතාමත් අවශ්‍ය වචන කීපයක්. ඒකෙදි කියවෙන්නේ අපි යම් කිසි දෙයක් කරනකොට මට ඒක නොකර ඉන්න බෑ. මට ඒක නොකර ඉන්න බෑ වගේ. මට ඒක නොකර ඉන්න බැරි වුණා. අන්න ඒ වගේ අර්ථයක් දෙන වචනයක්. අපි ගොඩක් වෙලාවට කතා කරනකොට කියනවා මට ඒ වෙලාවේ ඒ දේ නොකර ඉන්න බැරි වුණා. මට ඔයාට ආදරය නොකර ඉන්න බැරි වුණා. මට ඔයාට ආදරය නොකර ඉන්න බෑ. මට hina නොවී ඉන්න බෑ. මට hina නොවී ඉන්න බැරි වුණා. අපි අන්න ඒ වගේ වෙලාවල් වලට කියනවා. මට ඒක නොකර ඉන්න බැරි වුණා. කොහොමද අපි මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? මේකත් ඉතාමත් අවශ්‍යයි. ඔයාලට ඔෆිස් එකේදී එහෙම නැත්නම් බස් එකේදී එහෙම නැත්නම් යාළුවොත් එක්ක කතා කර කර ඉන්නකොට එදිනදා ජීවිතේදී හැම දෙයකදීම මේ දේ භාවිතා වෙනවා. කොහොමද අපි කියන්නේ? මට ඒක නොකර ඉන්න බැරි වුණා. අපි ඒකට කියන්නේ I can't help. I can't help. මට ඒක නොකර ඉන්න බෑ. නොකර ඉන්න බැරි වුණා නම් අපිට කියන්න පුළුවන් I couldn't help. I couldn't help. වර්තමාන නම් අපිට කියන්න පුළුවන් I can't help. හොඳට මතක තියාගන්න. ඔයාලට මම ගිය සැරේ පාඩමෙන් කියලා දුන්නා feel like එහෙම නැත්නම් don't feel like එක පසුපස ක්‍රියාවට ing form එක එකතු වෙන හැටි. මේකෙදිත් ඒ හා සමානයි. මේ can't help කියන එක එහෙම නැත්නම් couldn't help කියන එක පසුපස ක්‍රියාවේදී හැමතිස්සෙම ing form එක යෙදෙනවා. හැමතිස්සෙම ing form එක යෙදෙන හැටි ඔයාලා බලන්න. මට ඔයාට ආදරය නොකර ඉන්න බෑ. I can't help loving you. මේක අතීතේ නම් I couldn't help loving you. එතකොට මේ love කියන වචනේ ing form එකත් එක තමයි මේ I can't help කියන තැනට පිටිපස්සෙන් යෙදෙන්නේ. ඒක සුළු දෙයක් මතක තියාගන්න. හැමතිස්සෙම මේක එනවා. මට hina නොවී ඉන්න බැරි වුණා. I couldn't help laughing. I couldn't help laughing at that time. වර්තමාන නම් I can't help laughing. I can't help laughing. වර්තමානයේ. අතීතේ නම් I couldn't help laughing. අන්න ඒ වගේ ing form එකේ එන හැටි බලන්න. එතකොට මට නොකර ඉන්න බැරි වුණා නම් අපි කියන්නේ I can't help. හොඳට මතක තියාගන්න. මේ දේ ඔයාලට නිතරම ඕන වෙන නිසා අපි වෙනදා වගේ වාක්‍ය කීපයක් ප්‍රැක්ටිස් කරලා බලමු. හොඳයි අපි යමු පළවෙනි වාක්‍යයට. I can't help thinking about it. මට ඒ ගැන නොසිතා ඉන්න බෑ. I can't help thinking about it. බලන්න මේ think කියන එක thinking වෙන හැටි. I can't help smiling when I see her. මට යාව දැක්කහම hina නොවී ඉන්න බෑ. බලන්න මේ smile කියන එක smiling වෙන හැටි can't help පිටිපස්සට. I can't help smiling when I see her. I can't help loving you. මට ඔයාට ආදරය නොකර ඉන්න බෑ. love කියන එක loving වෙන හැටි බලන්න. මේක හරිම සරලයි. ඊළඟ වාක්‍ය බලන්න cannot help කියන එක දාලා. can't help කියන එක cannot help කියන එකම තමයි can't help කියලා කියන්නේ. අපි තව වාක්‍යයක් බලමු. මේකේ වෙන්නේ මේ can't help කියන එක තියෙන short form එකෙන් මේ cannot help කියන එකම තමයි can't help කියලා කියන්නේ. I cannot help feeling so sad. මට කනගාටු නොවේ ඉන්න බැරි වුණා. මට කනගාටු හිතෙන එක නවත්තන්න බැරි වුණා. I cannot help feeling so sad. I cannot help eating so much. මට මෙච්චර නොකා ඉන්න බැරි වුණා. මට ගොඩක් නොකා ඉන්න බැරි වුණා මේ තරම්. මට මේ තරම් නොකා ඉන්න බැරි වුණා. I cannot help eating so much. I cannot help working all the time. මට හැමතිස්සෙම මොකක් හරි වැඩක් කරන්න ඕනේ. මට වැඩක් නොකර ඉන්න බැරි වෙනවා. මට වැඩක් නොකර ඉන්න බැරි වෙනවා.
මට කිසිම වෙලාවක වැඩක් නොකර ඉන්න බෑ. I cannot help working all the time. I cannot help biting my nails when I am nervous. Nervous කියන්නේ මම තැති ගැන් වෙලා ඉන්නකොට nervous කියන්නේ. නොසන්සුන් වෙලා ඉන්නකොට, තැති ගැන් වෙලා ඉන්නකොට. biting කියන්නේ විකනවා. nails කියන්නේ නියපොතු. I cannot help biting my nails when I am nervous. මම තැති ගැන් වෙලා ඉන්නකොට මට මගේ නියපොතු විකන එක නවත්තන්න බෑ. ඒක තමයි මේකෙන් කියවෙන්නේ. I cannot help biting my nails when I am nervous. I cannot help smoking when I have been drinking. මම ඩ්‍රින්ක් එකක් ගන්නකොට මම ඩ්‍රින්ක් එකක් ගන්න වෙලාවට මට සිගරට් එකක් ස්මෝක් කරන්න නැතුව බෑ. මට ඒක කරන්න ඕනේ. ඒකයි මේකෙන් කියවෙන්නේ. I cannot help smoking when I have been drinking. I cannot help smoking when I have been drinking. ඊළඟ වචනේ බලමු. I cannot help remembering the things you did. මට ඔයා කරපු දේවල් මතක් වෙන එක නවත්තන්න බෑ. මට හැමතිස්සෙම ඔයා මට කරපු දේවල් මතක් වෙනවා. I cannot help remembering the things you did. එතකොට මේ remember කියන එක තමයි remembering කියලා ing form එකේ එකතු වෙන්නේ. එතකොට මේ cannot help කියන්නේ දිග form එකෙන් මේක short form එකෙන් කියනවා නම් I can't help remembering the things you did. හොඳයි හිතනවා ඔයාලා මේ can't help එහෙම නැත්නම් cannot help කියන එක කොහොමද භාවිතා කරන්නේ කොයි අවස්ථාවෙද භාවිතා කරන්නේ කියන එක අද ඉගෙන ගත්තා කියලා. මතක තියාගන්න ඕනේ එක දෙයයි මේ can't help කියන එක පිටිපස්සේ හැමතිස්සෙම ing form එක එනවා. හිතනවා ඔයාලා මේක තේරුම් ගත්තා කියලා. හොඳයි මේක ප්‍රැක්ටිස් කරන්න නිතර නිතර ප්‍රැක්ටිස් කරන්න මේක නිතරම ඔයාලට එදිනෙදා කතනයේදී අවශ්‍ය වෙනවා. හැමදාම මෙන් අපගේ channel එක subscribe කරලා මේ වගේ කෙටි වීඩියෝවක් ලබා ගන්න. ලබන සතියේත් මේ වගේ කෙටි පාඩමකින් හමු වන තෙක් ඔය සියලු දෙනාට ජය. All the best.